Yo, what's up guys, කොහොමද ඉතින් ඔයගොල්ලන්ට? ඔන්න අදත් මම අරන් ආව වීඩියෝ එකක් මගේ බොට් එකේ රිව්යු එකක්. මචං මේක ඉතින් තියෙන විදිහට මට මහා ලොකු ඇකවුන්ට් නෑනේ. තියෙන්නේ මේ ඇකවුන්ට් එක විතරයි. ඉතින් මේ ඇකවුන්ට් එක රිව්යු එකක් ගේන්න කියලා හිතුවා. අපි වීඩියෝ එක බලමු. ඊට කලින් ඔයගොල්ලන්ට මතක් කරන්න දෙයක් තියෙනවා guys. ඕගොල්ලෝන්ගේ Free Fire account එකේ රිව්යු එකක් ඕන නම් අනිවාර්යයෙන්ම මේ වීඩියෝ එකේ කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් කොටා යන්න ඔයාගේ ID එක අනිවාර්යයෙන්ම මම රිව්යු එකක් දෙනවා. හැබැයි ෂෝට් වීඩියෝ රිව්යු එකක්. හරි නම් ගයිස් අපි යමු අපේ වීඩියෝ එකට. මේක මගේ වාරේ පාරේ දන ගසන්නේ රංගන අයියලා ගව් ගන්න දුරින් ඉඳන්. යෝ මචං මෙන්න තියෙනවා ඇක් එක. මේක ඉස්සර නම තිබ්බේ ෆස්ට් පස්සේ කියලා. දැන් මගේ ඉස්සර නම මං ආයේ නේම් චේන්ජ් කරගත්තා DPS පස්සේ කියලා. ලයික් තියෙන 6261ක්. ලෙවල් 63 මචං. මේකේ පුය පස් දාලා තියෙන 7ක් වගේ ප්‍රමාණයක් දාලා තියෙනවා. මට මතක නෑ දාපු ප්‍රමාණය. 7ක් වගේ දාලා තියෙනවා කොහොමත්. ඊට පස්සේ අපිට බලා ගන්න පුළුවන් මෙතන ඇවටාර් සෙට් එකක් තියෙනවා 130ක් තියෙන ඇවටාර්ස්, බැනර්ස් තියෙනවා 95ක් බැනර්ස් තියෙනවා. මේවා ඉතින් ඉවෙන්ට් වලට ඔය බෝයි ඇකවුන්ට් වලට තමයි ගහපු, අර තමයි ඔය මේවා ඉතින් ටොප් අප් කරලා විශේෂයෙන් ගහපුවා නෑ. එහෙනම් අපි යන් අපේ මේ ඇකවුන්ට් එකේ තියෙන කිට් එක පැත්තට යන්න. මෙතන මචං තියෙනවා බන්ඩල් 64ක් තියෙනවා. තියෙනවා හෙල්මට්ස් 68ක් තියෙනවා. මාස්ක් තියෙනවා 59ක්. 115ක් තියෙනවා කිට් කමිසෙ තියෙන්නේ. ඊට පස්සේ බොටම්ස් තියෙනවා 87ක්. 87 ප්‍රමාණයක් තියෙනවා. මේක මචං ඉතින් ෆීමේල් බන්ඩල් ඇන්ඩ් මේල් බන්ඩල් තමයි තියෙන්නේ. මේ දෙක අතරින් කොහොමද තියෙන්නේ? විශේෂ ඇකවුන්ට් එකේ ඉතින් ග්‍රෑන්ඩ් ප්‍රයිස් නෑ මචං. ග්‍රෑන්ඩ් ප්‍රයිස් කියලා එකක්, ඔව් එකක් වගේ තමයි මට මතක විදිහට එකක් වගේ තමයි ග්‍රෑන්ඩ් ප්‍රයිස් තියෙන කිට් එකක් විදිහට. හරියටම මතකත් නෑ. කිට් තියෙනවා මචං 115ක්. බොටම්ස් 87ක් තියෙනවා. කාන්න ඉතින් සාමාන්‍ය බොට් එකක් සවාසු දෙන මචං 79ක්. සුස්. එතන තුන් තුන් බන්ඩල් එකක් තියෙනවා. ස්ක්වොඩ් ගේම් එකේ බෝනික් එක බන්ඩල් එකක් තියෙනවා. මෙතන මචං තියෙනවා ඉමෝට් 28ක් ඉමෝට් තියෙනවා. ඉමෝට් 28ක් තියෙනවා ගයිස්. බුය පස්වල ඉමෝට් තියෙනවා. ඔය නිකන් හම්බිච්ච ඉමෝට් තියෙනවා. හීරෝ ඉමෝට් එක නම් මොනං එහෙම. ටොප් අප් කරලා ගත්ත එක තුනකුත් තියෙනවා. ඉතින් ප්‍රයිම් ලෙවල් බැජ් එක තිබ්බ මචං ලෙවල් 5 තිබ්බේ. දැන් තුනට බැලුවා මං ටොප් අප් කරන්නේ. මෙතන මචං තියෙනවා ලොබි ඇනිමේෂන් දෙකක්. ලොබි ඇනිමේෂන් දෙකක් තියෙනවා මචං. කලෙක්ෂන් වලට ගියොත් එහෙම මචං බෑක් පැක් තියෙනවා 29ක්, ලූට් බොක්ස් 47ක්, පැරෂූට් 107ක්. එතන තියෙන වෙහිකල් ස්කින්ස්, වෙහිකල් ස්කින්ස් තියෙනවා. ඔයගොල්ලෝ මේ පාර තිබ්බ මොකද්ද පින්ක් ඩයමන්ඩ් ස්ටෝර් එක කොහොමද? වැඩක් නෑනේ. පින්ක් ඩයමන්ඩ් ස්ටෝර් එක 3000 ගාණක් තියෙනවා පින්ක් ඩයමන්ඩ්ස්. මෙලෝ දෙයක් ස්පින් කරගන්න බෑ. මෙලෝ ජරාවක් ඇවිල්ලා තිබ්බ, පට්ට ජරාවක් ඇවිල්ලා තිබ්බේ. හරි අපි දැන් අපි ගන් සෙට් එක පැත්තට. මෙතන තියෙනවා M four A one එක. එතන මචං ගන් ස්කිල් හතරක් තියෙනවා. මේක තමයි මචං මේකේ ඇකවුන්ට් එකේ තියෙන එකම එවෝ ගන් එක. ස්කාර් එක ලෙවල් 4ට දාලා තියෙන ස්කාර් එක. ග්‍රෝස් එක තියෙනවා ස්කින් තුනක් තියෙනවා. ෆාමාස් එක ස්කින් හතරක්, XM8 එක ස්කින් තුනක්, E94X, plasma UG පැරෆල් ඊට පස්සේ UMP තියෙන, MP5 තියෙන, VSS තියෙන, MP40 තියෙන, MP90 තියෙන, වෙක්ටර් අනම් මනම් ඔක්කොම තියෙනවා. එන්න හයි ෂූටියට වැඩිපුර ඒවා නෑ. ඉතින් හයි ෂූටි තමයි මං ආසම ගන් එක. ඔයගොල්ලොත් ආසම ගන් එක කමෙන්ට් එකක් දාගෙන යන්න. මෙතන තියෙනවා AWM skin පොඩ්ඩක් තියෙන්නේ. මේ ෆිස් ස්කින් දෙකක් තියෙනවා මචං. ෆිස් ස්කින් දෙකක් තියෙනවා. ග්‍රැනයිට් ස්කින් තියෙනවා 22ක්, වෝල් ස්කින් තියෙනවා 20ක්. එහෙම මචං. ඉතින් ගන් ටික පැත්තට ගියොත් එහෙම. එතන මචං අපේ මගේ හෙඩ්ෂොට් රේට් එක 27 දශම ගාණක් බලා ගන්න පුළුවන්. 27 දශම ගාණ මට මේක පේන්නෙත් නෑ. මේක මචං රැන්ක් වලට පැත්තට ගියොත් එහෙම BRL මචං තරු පහ 5628ක් ගහලා තියෙනවා පොයින්ට්ස්. ඊට පස්සේ හෙරොයික් ගහලා තියෙනවා CS වල තරු 30. අපි බලමු මාස්ටර් තුන් පාරක් ගහලා තියෙනවා මේ 2025 අවුරුද්දේ BRL එක මාස්ටර් එකක්වත් නෑ. ළඟටම ඇවිල්ලා තියෙන්නේ මාස්ටර් එකක්වත් නෑ. හරි නම් ගයිස් මෙතනින් ඇක් එකේ රිවිව් එක අවසන් වෙනවා. පොඩි පොඩි අඩුපාඩු ඇති ඉතින් ඒවට ඉතින් සොරි. ඉතින් ඉවර වෙනවා ගයිස්. ඔයගොල්ලෝ වීඩියෝ එක බැලුවා නම් හොඳයි නම් ලයික් එකක් දාලා සබ්ස්ක්‍රයිබ් පාරක් දාලා ෂෙයා පාරක් දාලා කමෙන්ට් එකක් දාන්න. මං කිව්ව දේ හොඳට මතක තියාගන්න. ඉස්සෙල්ලා කිව්වා වගේ ඔයගොල්ලොන්ගේ ඇක් එකේ ID එක අනිවාර්යයෙන්ම දාන්න. මං අනිවාර්යයෙන්ම රිවිව් එකක් දෙනවා. කලින් කිව්වත් වගේ කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් විදිහට ID එක කොටාගෙන යන්න අනිවාර්යයෙන්ම ෂෝට් වීඩියෝ එකක් විතර ඔයාගේ ID එකේ රිවිව් එක අනිවාර්යයෙන්ම දෙනවා. ඒකට ඉතින් මචං ඔයා අනිවාර්යයෙන්ම මං කිව්ව විදිහට ඔයාගේ ID එක කොටාගෙන යන්න කමෙන්ට් සෙක්ෂන් එකේ. හරි එහෙනම් ගයිස් වීඩියෝ එක මෙතනින් අවසන් වෙනවා. බලපු කට්ටියට බොහොම ස්තුතියි. කට්ටියම එහෙනම් පරිස්සමෙන් සතුටින් හිනා වෙලා හැමදාමත් ඉන්න ඕනේ මාත් එක්ක එකතු වෙලා. එහෙනම් කට්ටිය ගුඩ් බයි..